ජෝර්ජියාවේ මිනිස්සු මේ ඉන්න අහිංසකයන්ට මෙච්චර ආදරෙන් සලකනවා කියලා කිව්වොත් විශ්වාස කරනවද? ඉතින් මේ තමා ජෝර්ජියාවේ බතුමි සිටි එක. මම බතුමි සිටි එකේ එදිනෙදා යද්දි එද්දි දැකපු කරපු හම්බෙච්ච කට්ටිය තමයි මේ ඉන්නේ. ඉතින් මේ කට්ටිය කවුරුත් ගෙවල් වල හැදෙන කට්ටිය නම් නෙමෙයි. මේ කට්ටිය ඔක්කොම ඉන්නේ පාරේ. හැබැයි මේ කට්ටිය පේනව නේද? දැක්කහම ගෙවල් වල හැදෙන අයටත් වඩා හොඳට ඉන්නවා. ඉතින් මේ කට්ටිය හැමෝටම මෙහි ඉන්න මිනිස්සු කන්න බොන්න දීලා, බෙහෙත් කරලා, ඉතින් බෙහෙත් විදලා මේ කට්ටියගේ කන් වල ටැග් ඉඳන් දාලා තියෙනවා මේ කට්ටියට බෙහෙත් විදලා කියලා ඒක සංකේතවත් කරන්න. ඉතින් මේ කට්ටිය කිසිම වෙලාවක පාරවල් වල ඉන්න කිසිම මිනිහෙක්ට කරදරයක් නෑ. ඒ වගේම මේ රටේ කිසිම නිලධාරියෙක් මේ කට්ටිය මේ නගරය අපිරිසුදු වෙනවා කියලා කූඩු කරන්න හදන්නෙත් නෑ. ඉතින් බලන්නකෝ මේ රට නේද මේ වගේ අහිංසකයන්ට හොඳටම සලකන රට. මෙයාලා ආසයි හුරතල් වෙන්න සෙල්ලම් කරන්න. ඉතින් මේ කට්ටියව හුරතල් කරන්න මෙයාලත් එක්ක සෙල්ලම් කරන්න මේ නගරයට එන හැමෝම අමතක කරන්නේ නෑ. ඉතින් මෙයාලා තමයි මේ නගරයට අපූර්ව සුන්දරත්වයක් එකතු කරන ජෝර්ජියාවේ බතුමි වල ඉන්න බතුමි නගරයේ සුරතල්ලු..